ආයිබෝවන් යාළුවනේ අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ කවිසි ටෙක්නොලොජි YouTube channel එකේ අලුත් වීඩියෝ එකත් එක්කයි. ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බැලුවේ YT Studio app එක ගැන. ඉතින් අපි ගොඩක් කට්ටිය දන්නවා YT Studio app එක. ඉතින් එකෙන් මොකද වෙන්නේ එකෙන් කරන්නේ මොනවද කියලා මම අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක ගානේ පොඩි දෙයක් එල්ලීමක් කරනවා කවිසි ටෙක්නොලොජි YouTube channel subscribe කරන්න bell icon එකත් all එක දාලා තියාගන්න. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ අපි යන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ App Store එකට Apple වලින් යන කට්ටිය App Store එකට යන්න ඕනේ. Android වලින් යන Play Store එකට යන්න ඕනේ. ඉතින් යාළුවනේ ගියන් පස්සේ අපිට search bar එක පෙන්නනවා. search bar එකේ search කරන්න ඕනේ YT Studio කියලා. හරි යාළුවනේ search කරන් පස්සේ අපිට මෙන්න මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම download කරලා තියෙනවා මට දැන් open දෙන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ අපිට මේක MB 9.3ක් වගේ මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපිට. ඉතින් මම මේක ඕපන් කරනවා. හරි ඉතින් යාළුවනේ අපිට මේ දෙනින් මෙතෙන්ට ආපන් පස්සේ ඉන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මෙතෙන් ඉන්න ඩෑෂ්බෝඩ් එක කියන්නේ මේකේ සියලුම තත්ත්ව මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ මෙතන ඇනලිටික්ස් කියලා තියෙනවා. අපේ දැන් මම අන්තිම දාපු වීඩියෝ දාලා පෙන්නනවා. ඉතින් කලින් වීඩියෝස් පෙන්නනවා, කමෙන්ට්ස් එනවා පෙන්නනවා. හරි යාළුවනේ ඉතින් අපිට මෙන්න මෙතන උඩ තියෙන ඉරි තුනක් ඒක ක්ලික් කරන පස්සේ මෙතන බලා ගන්න පුළුවන් ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන් වීඩියෝස් බලා ගන්න පුළුවන් අපේ YouTube channel playlist බලා ගන්න පුළුවන් කමෙන්ට් අපිට අපේ channel එකේ කමෙන්ට්ස් බලා ගන්න පුළුවන් අනික Google Analytics බලා ගන්න පුළුවන් ඒ කියන්නේ අපේ channel එකේ කොච්චර මෙච්චර බලලා තියෙනවද ඒක ඔක්කොම බලා ගන්න පුළුවන් ඉතින් අර ඩෑෂ්බෝඩ් එක තමයි දැන් මෙතන කලින් තිබ්බේ ඉතින් බලන්න අපේ වීඩියෝස් වලට ගිහලා වීඩියෝස් කොහොමද හදන්නේ වීඩියෝස් වලට thumbnail දාන්නේ කොහොමද ඒ ඔක්කොම දැන් ඔයාලට කියලා දෙනවා හරි යාළුවනේ ඉතින් අපිට මෙතෙන් අපිට අපේ channel එක අප්ලෝඩ් කරපු වීඩියෝස් තියෙනවා live ගේපු වීඩියෝස් තියෙනවා live කියන section එකේ ඉතින් යාළුවනේ අපිට දැන් මං වීඩියෝ එක තෝරගන්නම් ඉතින් අපිට මේකෙන් පුළුවන් අපේ channel එකේ වීඩියෝ එකට thumbnail එකක් උනත් දාන්න පුළුවන් thumbnail එක create කරලා මෙන්න මෙතන උඩ pencil එකක් තියෙනවා icon එකක් තියෙනවා එන්නේ ක්ලික් කරලා ඒකේ තියෙන ඉතින් ආයෙත් මෙන්න මෙතන pencil එකක් තියෙන pencil එකෙන් thumbnail දාන්න පුළුවන් අපිට text දාන්න පුළුවන් මේකට ඉතින් යාළුවනේ අපිට මේකේ තම basics හදාගන්න පුළුවන් ඉතින් යාළුවනේ මෙන්න මෙතන playlist කියලා icon එකක් තියෙනවා playlist එක පෙන්නනවා අපේ channel එකේ තියෙන playlist මොනවද කියලා ඉතින් අපි ඉතින් යාළුවෝ මම playlist වල ගත්තා ඊට මගේ NFS tutorials තියෙනවා MA band tutorials තියෙනවා ඉතින් යාළුවෝ මෙන්න මේ සමහර private කරලා තියෙනවා සමහර අය public එකක් තියෙනවා ඉතින් යාළුවනේ අපිට මේකෙන් playlist හදා ගන්න පුළුවන් ඉතින් අපි comments ගැන කතා කරමු කියන්නේ අපේ YouTube channel එකේ comments මොනවද කියලා බලා ගන්න පුළුවන් අපිට ඉතින් කවුරුහරි super කියලා comment එකක් දැම්මොත් ඒකක් පෙන්නනවා ඉතින් මෙතන channel එකේ දාලා comment එකක් ඉතින් මෙතන comments බලා ගන්න පුළුවන් අපිට ඕන තරම් channel එකට එන හරි ගොඩක්ම වැදගත් තැන තමයි ඇනලිටික්ස් කියන එක. ඉතින් යාළුවනේ මේකේ තියෙන රිලේටිව් views තියෙනවා. channel එකේ දවස් මෙච්චර ගානකට තිබෙන views වෙනවා watch times බලා ගන්න පුළුවන්. subscribers කොච්චරක් ඉන්න බලමු top videos මොනවද කියන්නේ ranking වල තියෙන videos මොනවද බලා ගන්න පුළුවන් අපිට video ranking කරගන්න පුළුවන් අපේ channel එකේ video එකට ඒ කියන්නේ අපි දාන video එකට tags දාන එක tags කියන්නේ hashtag එක දාන්න ඕනේ hashtag එක නෙමෙයි tags දා ගන්න ඕනේ මම tags දාන ඉතින් ළඟදී වෙන වීඩියෝ එකකින් කියලා දෙනවා ඉතින් යාළුවනේ මේකෙන් අපිට කොච්චර impressions බලා ගන්න පුළුවන් traffic එක channel එකේ කොච්චර ගිහලා තියෙනවද බලන්න පුළුවන් අපිට
ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් ඇනලිටික්ස් වල. ඉතින් ඔයාලා තාත්තම ඩවුන්ලෝඩ් කරගන්න YT ස්ටුඩියෝ ඇප් එක. යාළුවනේ අපේ channel එක කොච්චර audience එකක් ඉඳලාද කියලා අපි ඔක්කොම බලාගෙන ඉන්නවා. ඉතින් යාළුවනේ අපේ මෙන්න මෙතන තියෙනවා overview කියලා. ඉතින් මෙතන තියෙනවා watch times කොච්චර ගිහිල්ලා තියෙනවද කියලා channel එකේ. ඉතින් යාළුවනේ අද මම වීඩියෝ එක ඔයාලට කියලා දුන්නේ YT ස්ටුඩියෝ ඇප් එක ගැන. ඉතින් යාළුවනේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න YouTube channel එකක් කරනවා නම් ඉතින් ඔයාලට මේකෙන් ගොඩක් දේවල් හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදට වීඩියෝ කරේ අදට සමු ගන්නවා. වෙනදා දවසේ මේක සුපිරි වීඩියෝ එකක් හැමෝටම සුබ දවසක්.